අයිබෝන් අපි අද සංස්කාර සේවා ලිවි සත්වර්ධන ආපාරි පරිපාලක ආරක්ෂණ රාජ්‍ය මාත්‍යංශයේ වැඩ බාර ගන්නවා. මුලින්ම මට මේ වගකීම බාර දීම සම්බන්ධයෙන් අධිකාර ජනාධිපතිතුමාට රාජ්‍යයටත් ස්තුතිවන්ත වෙනවා. ඒ වගේම අපි අද මේ රාජකාරී බාර ගන්නේ ඉතාමත් අභියෝගකාරී අවස්ථාවක මහින්ද ලංකා ඉතිහාසයේ රජයක් මුණ දෙන ඒ වගේම මේ වගේ අමාත්‍යංශයක් මුණ දෙන දැවැත්තම අභියෝගකාරී අවස්ථාව. හේතුව ජනතාව වීදි බැහැලා දේශපාලන ભેදයකින් තොරව ආ පක්ෂවල සංවිධානයකින් තොරව මෙහෙයවීමකින් තොරව අරගල කරන අවස්ථාවක ජීවත් වෙන්න ක්‍රමයක් හදලා දෙන්න කියලා වීදි බැහැලා ඉල්ලන වෙලාවක තමයි පාරිභෝග කඩිකාරදීපේ මේ අපේ ආරක්ෂණ අමාත්‍යංශේ වැඩ බාර ගන්න. ඉතින් බොහෝ අයකින් අපිට මේ වැඩ බාර ගන්න එපා කියලා යම් යම් අදහස් පළ කළා. ඒ වගේම තව සමහරු කිව්වා වැඩ බාර ගන්න කියලා. අවසානයේදී මම ඊයේ ලොකු මේකේ මේ රාජකාරී බාර ගන්නවද නැද්ද කියන කාරණාව තුල දෙපැත්තට හිර වී අවසානයේදී මම තීරණයක් ගත්තා. ප්‍රධාන හේතු කීපයක් නිසා මේ අවස්ථාවේ මම මේ රාජකාරී බාර ගත යුතුයි කියලා. ඒකට බලපාපු ප්‍රධාන එක හේතුවක් තමයි ජනතාව ඉල්ලනවා යම් ආකාරයක දේශපාලනඥයෙක් හොරකම් නොකරන, වංචා නොකරන, දූෂණය නොකරන, ඒ වගේම අක්‍රමිකතාලයේ දෙන්නේ නැති යමක් අමක් තේරෙන ඉගෙන ගත්ත යම් ගුණාත්මක භාවිකයොත් දේශපාලනඥයෙක් ජනතාව හොයනවා. ඉතින් මම කල්පනා කරා මේ ජනතාව ඉල්ලන දේශපාලනඥයා මා තුළ ජීවත් වෙනවා කියලා. ඒ නිසා අවංකව මගේ උත්සාහය මං හිතනවා මේ ජනතාව හොයන දේශපාලනඥයෙක් තමයි මම. මට බය නැතුව ඒක කිය හැකි. ඒ නිසා මේ රාජකාරී බාර ගැනීම මං හිතුවා ගැටලුවක් නැහැ කියලා. දෙවෙනි කාරණාව තමයි මම පසුගිය 8 වෙනිදා පාර්ලිමේන්තුවේදී කතාවක් කළා. ඒකට ලොකු ජනතාවගේ ප්‍රතිචාරයක් ලැබුණා. මං ඒ කතාවේදී කිව්වා මෙතෙක් මගේ ජීවිත කාලය තුළ ජනතාව අසරණ ජනතාව වැඩියෙන්ම සූරාකෑමට ලක්වුණු කාල පරිච්ඡේදය තමයි මේ තියෙන්නේ. ඒ නිසා මේ ජනතාවට ජීවත් වෙන විදිහක් නැහැ. මේකට අපි යම් විසඳුමක් සෙවිය යුතුයි කියලා. ඉතින් ජනාධිපතිතුමා ඒ අභියෝගයේ අවසානයේ මටම බාර දීලා තියෙනවා මේ ජනතාවට යම් ආකාරයක සේවයක්. ඇත්තෙම කිව්ව ජනතාව හරි අමාරුවෙන් ජීවත් වෙන්නේ. දුප්පත් මිනිස්සු පුදුම අමාරුවක වැටලා ඉන්නේ ජීවත් වෙන ක්‍රමයක් නැතුව. අද සෑම භාණ්ඩයකම මිල දරා ගන්න බැරි මට්ටමට ඉහළ ගිහින් තියෙන්නේ. මේකට යම් යම් හේතු බලපෑවෙන්න පුළුවන්. අපි ලොකු අධ්‍යයනයක් කරලා මේකට යම් සහනයක් ලබා දිය යුතුමයි. මම ඒ කතාවේදී කිව්වා සම්පූර්ණ වෙළඳපළ පාලනය රජෙන් ගිලිහිලා තියෙන්නේ. ඒ නිසා අපි යම් ආකාරයකට වෙළඳපළ පාලනයකට මැදිහත් විය යුතුයි කියලා. ඉතින් ඒ වගකීම මම බාර දුන්නාම හුදෙක් කතා කරලා විතරක් මදි යමක් කළ යුතුයි කියන අදහසක් තිබුණා. ඊළඟ කාරණාව තමයි විශේෂයෙන් අපට දැන් එල්ලෙන්න තියෙන එකම වැල IMF වැඩ පිළිවෙල. ඒතර මේ IMF වැඩ පිළිවෙලට ඒක සාර්ථක වෙන්නේ හැම වෙනකොට සාකච්ඡා පටන් අරන් අපට යම් දේශපාලන සමාජ ස්ථාවර භාවයක් තුළ තිබිය යුතුයි. එතන මේ වෙලාවේ රජයක් වැටෙනවා නම් හෝ බිඳ වැටෙනවා නම් අර අපට එල්ලෙන්න තියෙන එකම වැලක් IMF වැඩසටහනත් අපට සමහරවිට අහිමි වෙලා යන්න ඉඩ තියෙන එක රටට දැවැන්ත හානියක් වෙන්න පුළුවන්. ඒ වගේම අපේ ජනතාවට මීටත් වඩා අසරණ තත්ත්වයට පත් වෙන හේතුවක් වෙන්න පුළුවන්. ඒ නිසා මේ IMF වැඩසටහන ගෙනියන තෙක් යම් ස්ථාවර රජයක් තිබිය යුතුය කියන අදහස අවංකව මාතුල තිබුණා. ඒ නිසා ඒකත් එක්තරා හේතුවක් වෙනවා. ඉතින් අපිට ලොකු අභියෝගයක් තමයි තියෙන්නේ. එක පැත්තකින් ඇත්තටම මේ අරමුණ ඉටු කරගන්න රජයේ තව මුදල් අමාත්‍යාංශ විශේෂයෙන් මොකද දිනපතාම ඉහළ යන මම මේක නිතර පාර්ලිමේන්තුවේ කිව්වා ඩොලරේ යගේ ඉහළ යාම යම් මට්ටමකට පාලනය කරගන්න වෙනවා. වන්න මිල පාලනය කරන්නට නම් ඊළඟ විදේශ විනිමය ගැටලුව අපිට යම් ආකාරයක විසඳ ගන්න වෙනවා. අපිට මේ බොහෝ භාණ්ඩවල මිල පාලනය කරන්න. හැබැයි එතෙක් ඩොලරේ බලපෑමක් නැති ඒ වගේ විදේශ විනිමය අනුපාතයේ බලපෑමක් නැති දේශීය වශයෙන් නිෂ්පාදනය කරන භාණ්ඩ ප්‍රමාණයක් තියෙනවා. මේවට යම් කිසි ක්‍රමවේදයක් අපි හදාගන්න වෙනවා. ඉතින් විශේෂයෙන්ම මම විශ්වාස කරනවා මේ තාම ගැසට් එක නිකුත් වෙලා නැහැ ආයතන ලැයිස්තුව. මම හිතනවා සමුපකාර පිළිබඳ වැදගත් වීමක් අපට කරන්න සිද්ධ වෙයි. සාමාන්‍යයෙන් මම දකින්න සමුපකාරය කියන්නේ මේ නිදාගෙන ඉන්න යෝධයෙක් වගේ දෙයක්. ඒ නිසා ජනතාව සමුපකාරයේ මැදිහත් වීමෙන් රට පුරා මේක ව්‍යාප්ත වෙලා තියෙන දැවැන්ත ව්‍යාපාරයක්. අපි මේකෙන් මං හිතනවා පුද්ගලිකව අපි නිසි ප්‍රයෝජන ගත්තේ නැහැ කියලා. ඒ නිසා සමුපකාර ව්‍යාපාරයෙන් දැවැන්ත ප්‍රයෝජනයක් ගත හැකි. මේක නිෂ්පාදනය වැඩි කරන්න සමුපකාර ව්‍යාපාරය යොදා ගන්න පුළුවන්. ගම්යම් ගංගානේ කෙරෙන නිෂ්පාදන අපනයනය කිරීමට දැන් අද වෙනකොට තරුණ තරුණියලා ඇස්තිලා ඉන්නවා
ගෙවල් වලින් තමයි අපනයන කටයුතු කියලා කරනවා. ඒ නිසා මම හිතන සෞඛකාරී ව්‍යාපාරේ අපට අපනයන කටයුතු රට ගන්න පුළුවන්. ඒ අපනයනේ සාර්ථක වුණොත් අපට ඒ මුදල් පාවිච්චි කරලා අත්‍යවශ්‍ය භාණ්ඩ ටිකවත් සමුපකාරය හරහා ආනයනය කරගන්න පුළුවන් වෙයි කියලා මම හිතනවා. ඒ නිසා අපට ලැබිලා තියෙන දෙයින් මොකක් හරි කරන්න ලැබිලා නැති ආයතන ගැන හිතලා වැඩක් නැහැ. ඒ නිසා ලැබිලා තියෙන ආයතනේ කොයි පැත්තට හරි නීත්‍යානුකූලව මේක කරකවලා ජනතාවට සහනයක් දෙන්න පුළුවන් වැඩපිළිවෙලක් හදන්න තමයි මේ උත්සාහ කරන්නේ. ඉතින් පාරිභෝග කඩිකුල අධිකාරිය එක්ක මම පහුගිය සතියේ සාකච්ඡාවක් කළා. ඒක බල බොහොම ධනාත්මකව ඉන්නවා. අපට බොහොම සුවදව වැඩ කරගෙන යාම හැකියාවක් තියෙනවා. රාජ්‍ය නිලධාරීන්ට අපේ අවශ්‍ය ඒ අපෙන් මම හිතන්නේ වෙන දේශපාලනඥයෙක්ට මම ටිකක් වෙනස්. ඒ නිසා රාජ්‍ය නිලධාරීන් මගෙත් එක්ක වැඩ කිරීමේ කිසිදු ගැටලුවක් ප්‍රශ්නයක් මතුවෙන්නේ නැහැ. මම විශ්වාස කරනවා අපි අතර කිසිදු ભેදයකින් තොරව නැත්නම් කිසිදු හිතමනාප කර ගැනීමකින් තොරව අපට මේ ආයතනයේ රාජකාරී කරගෙන යාමේ හැකියාව ලැබෙයි. ඒ නිසා රාජ්‍ය නිලධාරීන් ඒ සියලු දෙනාගේම සහාය ඉල්ලනවා. ඒ නිසා විශේෂයෙන් සෞඛ්‍යකාර ශාස්ත්‍රයේනුත් අනිත් පැත්තෙන් පාරිභෝග කඩිකුල අධිකාරිය වෙළඳපළේ මම දන්න තරමට මට තොරතුරු ලැබුණ තාලෙට ඇන්ටිජන් පරීක්ෂණය හා ඩෙංගු පරීක්ෂණය සඳහා පමණයි අද වෙනකොට පාලන බිලක් තියෙන්නේ. ඒ නිසාම වෙළඳපළේ කිසිදු පාලනයකින් තොරව මිලිහෙළ යාමක් දකින්න ලැබෙනවා. ඉතින් ඉල්ලුම සැපයීම හරහා මිල තීරණය වීමට නම් සැලකිය යුතු සැපයීමක් වෙළඳපළට එන්න ඕන. එක්කෝ අපි සැපයීම වැඩි කරන ක්‍රමවේදයක් ඉක්මනින් හදා ගන්න ඕනේ. එහෙම නැත්නම් යම් ආකාරයක මිලක් පාලනය කිරීම සම්බන්ධයෙන් වැඩපිළිවෙලක් අපි ගෙනියන්න ඕන. ඒ නිසා ඒ ක්‍රියාදාමය අපි නිලධාරීන් එක්ක සාකච්ඡා කරලා තවදුරටත් වඩා සුදුසුම ක්‍රියාමාර්ග ගන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් මම හිතන්නේ මේ ධූරය මා සතුව තියෙන තාක්කල් මට කළ හැකි උපරිමය මොකද්ද? ඒ උපරිමය කරනවා. ඒ වගේම කිසිදු ප්‍රතිලාභයක් අතිරේක ප්‍රතිලාභයක් මගේ ගන්න බලාපොරොත්තුවක් නැහැ. ඒ නිසා මේ අමත ධූරය පාවිච්චි කරලා මම අද වැඩ බාර ගන්න ආවේ තනියම. අඩුගානේ මගේ පවුලේ සමාජිකත්වයත් මේ වැඩ බාර ගන්න වැඩපිළිවෙලට ආවේ නැහැ. ඉදිරියටත් කරන්න බලාපොරොත්තු වීම තමයි. පිරිවර ලොකුවට අවශ්‍ය නැහැ. ඒ නිසා අපි වැඩක් කරන්න බලමු. ඒ නිසා අමාත්‍යාංශයෙන් වුණත් මම කිසිදු අතිරේක ප්‍රතිලාභයක් බලාපොරොත්තු වෙන්නේ නැහැ. ඒ සියල්ලෙන් තොරව මේ රාජකාරී විතරක් මේ අහිංසක මිනිසුන්ගේ ජීවිතවලට යම් සහනයක් ලබා දෙන්න පුළුවන්ද කියන චේතනාව විතරමයි මට තියෙන්නේ. ඒ නිසා ඒ චේතනාව ඉටු කර ගැනීම සඳහා යම් කාර්යභාරයක් කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් මම ඒ සඳහා සියලුම නිලධාරීන්ගේ සහාය මේ අවස්ථාව ඉල්ලනවා. ඒත් එක්ක මම විශ්වාස කරනවා සහාය ලැබෙයි කියලා. ඉතින් නැවතත් ජනාධිපතිතුමාටත් රජයටත් මම ස්තුතිවන්ත වෙමින් මේ අවස්ථාව මට ලබා දීම සම්බන්ධයෙන් අපි ජනතාවට පොරොන්දු වෙනවා. ඔබ බලාපොරොත්තු වෙන දේශපාලනඥයා මේ අමාත්‍යාංශයේ වැඩ බාරවන් තියෙනවා. ඒ නිසා ඔබ බලාපොරොත්තු වෙන විදිහට කාර්යයක් කරන්න ගත හැකි සෑම උත්සාහයක්ම ගන්නවා. ඒ උත්සාහය තුළ සාර්ථක වෙනවද අසාර්ථක වෙනවද කියලා අපි බලමු. අපි විශ්වාසය සාර්ථක වෙයි කියන එක අසාර්ථකුනේ මොකද්ද වුණොත් මොකද්ද කරන්න කියන එකත් අපේ හිතේ තියෙනවා. ඒක අපි පස්සේ ප්‍රකට කරමු. දැනට ජනතාව වෙනුවෙන් අපට කළ හැකි උපරිම කරනවා කියන කාරණාව නිලධාරීන් ඉදිරි ආමාත්‍ය ඉදිරි අපට කියන්න පුළුවන්. හැමදෙනාටම ස්තුතියි.